ආයුබෝවන්. මම මනුජ සේනාරත්න. වෘත්තියෙන් එඩෙක්සෙල් O level biology දේශකවරයෙක්. අද අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ පාසල් සිසුන්ට, දෙමව්පියන්ට සහ අධ්‍යාපනය ගැන උනන්දුවක් දක්වන සියලුම දෙනාට වැදගත් වෙන මාතෘකාවක් ගැන. ඒ තමයි local O levels. එහෙම නැත්නම් national O levels සමග parallel Edexcel O level හැදෑරීමෙන් ලැබෙන වාසි පිළිබඳවයි. අද ලෝකය ඉතා වේගයෙන් වෙනස් වෙනවා. විශ්වවිද්‍යාල ප්‍රවේශය, විදේශ අධ්‍යාපනය සහ වෘත්තීය අවස්ථා සලකා බලන විට සාම්ප්‍රදායික අධ්‍යාපනයට අමතරව ජාත්‍යන්තර පිළිගැනීමක් ඇති සුදුසුකමක් ලබා ගැනීම ඉතා වටිනා ආයෝජනයක් බවට පත් වෙලා තිබෙනවා. Edexcel O level එහෙම නැත්නම් Edexcel IGCSE International General Certificate of Secondary Education කියන්නේ ලෝකේ රටවල් රැසක් පිළිගත් ඉන්ටර්නැෂනල් ක්වොලිෆිකේෂන් එකක්. බොහෝ ඉන්ටර්නැෂනල් ස්කූල්ස් සහ එඩියුකේෂනල් ඉන්ස්ටිටියුට්ස් වල මෙම විභාග ක්‍රමය අනුගමනය කරන අතර එය ඉන්ටර්නැෂනල් A level සහ විදේශ විශ්වවිද්‍යාල අධ්‍යාපනය සඳහා ශක්තිමත් පදනමක් සපයනවා. ලෝකල් O level කරන අතරම Edexcel O level විෂයන් කිහිපයක් හැදෑරීමෙන් සිසුන්ට ද්විත්ව වාසියක් ලැබෙනවා. පළමුව English medium academic skills සැලකිය යුතු ලෙස දියුණු වෙනවා. Edexcel විභාගය ඉංග්‍රීසි වලින් ඉගෙනීම නිසා academic English, scientific terminology, report writing skills සහ communication skills ස්වභාවිකවම වර්ධනය වෙනවා. විශේෂයෙන්ම අනාගතයේ ඉන්ටර්නැෂනල් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් හෝ ෆොරින් යුනිවර්සිටිස් වෙත යාමට බලාපොරොත්තු වන සිසුන්ට මෙය විශාල වාසියක්. දෙවනුව Edexcel විභාග ක්‍රමය බොහෝ විට ඇප්ලිකේෂන් බේස්ඩ් ලර්නින් මත පදනම් වෙනවා. එය කටපාඩම් කිරීම පමණක් නොව ඉගෙනගත් දේ නව අවස්ථාවලදී භාවිතා කිරීම, ගැටලු විසඳීම, දත්ත විශ්ලේෂණය සහ විවේචනාත්මකව සිතීම වැනි හැකියාවන් වර්ධනය කරනවා. අද ලෝකයේ ප්‍රමුඛ පෙළේ විශ්වවිද්‍යාල සහ සේවා යෝජකයින් බලාපොරොත්තු වෙන්නේ හොඳ ලකුණු ලබාගත් සිසුන් පමණක් නොව critical thinking, problem solving, communication and independent learning skills ඇති තරුණ පරපුරකට. ඉතින් Edexcel O level curriculum එක නිර්මාණය කර ඇත්තේ 21st century skills වඩ වඩාත් වර්ධනය කිරීම සඳහායි. තෙවනුව විදේශීය අධ්‍යාපනයක් හැදෑරීමට බලාපොරොත්තු වන සිසුන්ට Edexcel O level qualification එක ඉතා හොඳ පදනමක් සපයනවා. පසුව international A levels, foundation programs හෝ foreign degree pathways තෝරා ගන්නා විට ජාත්‍යන්තර විභාග රටාවකට කලින් හුරු වී සිටීම විශාල වාසියක් වෙනවා. විශේෂයෙන් බයොලොජි, කෙමිස්ට්‍රි, ෆිසික්ස් සහ මැතමැටික්ස් වැනි විෂයන් තුළ practical applications, graph interpretations, data analysis සහ scientific reasoning skills වර්ධනය කිරීමට Edexcel syllabus එක අති විශාල අවධානයක් යොමු කරනවා. සහ science, technology, engineering, medicine වැනි STEM ක්ෂේත්‍රවලට යාමට කැමති සිසුන්ට ඉතා වටිනා අත්දැකීමක් වෙනවා. ඒ වගේම local O level සහ Edexcel O level syllabus අතර සමාන කොටස් ගොඩක් දකින්න ලැබෙනවා. විශේෂයෙන්ම සයන්ස් සහ මැත්ස් විෂයන් තුළ තියරි බොහෝ විට එකිනෙකට සම්බන්ධයි. ඒ නිසා නිවැරදි සැලසුමක් සහ නිසි මඟ පෙන්වීමක් යටතේ මේ ක්වොලිෆිකේෂන් දෙකම එකවර හැදෑරීම කළ නොහැකි දෙයක් නොවේ. අවසානයේ ඔබේ දරුවා අනාගතයේදී විදේශ විශ්වවිද්‍යාලයකට යාමට ජාත්‍යන්තර මට්ටමේ අධ්‍යාපනයක් ලබා ගැනීමට හෝ ඉංග්‍රීසි මීඩියම් ඇකඩමික් එන්වයරන්මන්ට් එකකට හුරු වීමට බලාපොරොත්තු වෙනවා නම් නැෂනල් O level එහෙම නැත්නම් ලෝකල් O level සමග Edexcel O level හැදෑරීම ඉතා බුද්ධිමත් ආයෝජනයක් බව මතක තබා ගන්න. එහෙනම් නැවතත් අපි මෙවැනිම අධ්‍යාපනික මාතෘකාවක් සමගින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day..